मगे नम ऐसा मंदलगे सहन्व अभी पान दुरापत्ते हंदेक हार्डवेर कन्व मट हरी मठ तन नंकियान बेहर दुखे पेनो इत पिटाम बबाल नंकने मगे जीवित गेवनी हार्डवेर गे तप महत्ते या मट वूनी मे बिजनेस होम काले गेवी लगिया एक तपिट तम दरो नंग हिटी ने अपि हिटी अप विनम विनम गेदर के इतिंग अपि हार्डवेयर के पड़ुदा अन्न आ मालिक ने एक अन्य रेफ के ने तीन तो संबंध होता मई या रेफ के ने विदिये ते हिटी खाले अक्यान कोटे या अपि ते के गोड़ा खीतवा तूना महत्या के त्यालवे कुना महत्या टवटा मगे खड़े टा आपु लावटे महत्या नेति वेलावटे या मात्ते के गुड़ा कथा कर इंद्रतमें ओम खालन होटे मगे हिते यागेन खेमत्ता कैतुना खेमत्ता वडा मटे ओनी ऊनी या लसन होने निशा याट की धरवे खदागन मगद मगे महत्ट पिन्न धरवे खदीन मटे इतिंग ओम खाले गेबिले अन होटे इक दवसा के आवा अभी गुड़ा कथा कर यदा व्यस्त दवसा इतिंग मम्मगे जीवित गेन दुख गेन हेमदेमी आटके या कल्पना कर मंदाने तेनाती पूजा वक्ति अभी बलम ये गुडकट धरू हम तीनो के मंकुव हिम वेडकने मट पुल वयागिंदर व्यक्ति पुलवंद या पुदे वया अक्कमी नं खमे मगे अकमेतने मतुआट गुडके मेत्ती हिटी ये ते देखे बेरू तम हिटी के मंकुना ओहम इन के मं हार्डवेर के इसरा तुरा हुआ हार्डवेर के म अट महसियार अन्म कांबरे खदला तिबी मंग ये ए कांबरे टिया इधा अभी दुना वेस पाया पैदे तुना किया अभी पैदे के तुन मेकूना या गेव गुट मगे अतुले हरिया ඔය විදිහට ඉඩ ලැබෙන හැම වෙලෙම එයයිමයි අපි අපේ වුණා සමහර දවසවලට අපි හෝටල් වලටත් ගියා ඊට පස්සේ ටික කාලයක් යනකොට මට දරුවෙක් ලැබෙන්න හම්බුණා මහත්යට සතුටි එයා හිතන්නේ එයාගෙන් කියලා දැන් නම් එයා නැහැ මට පාළුවියකට ඒ වගේ කෙනෙක් ඉන්නවා නම් කමෙන්ට් එකක් දාන්න මම රිප්ලයි එකක් දාන්න අඳුරගන්න කැමතියිම यूट्यूब चैनल के सब्सक्राइब करने अमतक करने पा मगे नम ऐसा मम बंदलगे सहन्व अभी पान दुरापत्ते हंदेक हार्डवेर कन्व मट हरी मठ तन नंकियान बेहर दुखे पेनो इत पिटाम बबाल नंकने मगे जीवित गेवनी हार्डवेर गे तप महत्ते या मट वूनी मे बिजनेस होम काले गेवी लगिया एक तपिट तम दरो नंग हिटी ने अभी हिटी अप विनम विनम गेदर के इतिंग अपे हार्डवेर के पड़ुदा अन्न आ मालिक ने एक अन्य रेफ के ने तीन तो संबंध होता मई या रेफ के ने विदिये ते हिटी खाले अक्यान कोटे या अपित्य के गुड़ा खीतवा तूना महत्या के त्यालवे कुना महत्या टवटा मगे खड़ेट आप लावटे महत्या नति वेलावटे या मात्य के गुड़ कथा कर इंद्रतमें ओम खालन होटे मगे हिते यागेन खेमत्ता कैतुना खेमत्ट वडा मटे ओनी ऊनी या लसन होनेसा याट की धरवे खदागन मगद मगे महत्ट पिन्न धरवे खदीन मटे इति ओम खाले गेवी लेन होटे इक दवसा के आवा अभी गुड़ कथा कर यदा व्यस्त दवसा इतिंग मम्मगे जीवित गेन दुख गेन हेमदेमी आटके या कल्पना कर मंदाने तेनाती पूजा वक्ति अभी बलम ये गुडकट धरू हम तीनो के मंकुव हिम वेडकने मट पुल वयागिंदर व्यक्ति पुलवंद या पुदे वया अक्कमी नं खमे मगे अकमेतने मतुआट गुडके मेत्ती हिटी ये ते देखे बेरू तम हिटी के
මං කිව්වා එහෙනම් ඔහොම ඉන්න කියලා මං හાર્ඩ්වෙයාර් එකේ ඉස්සරහතොර වැහුවා හાર્ඩ්වෙයාර් එකෙම අපිට මහන්සි අරන් එහෙම කාමරයක් හදලා තිබුණේ මං එයවත් එක් කරගෙන ඒ කාමරයට ගියා එදා අපේ දවසක් වුණා වැස්ස පා යන්න පෑ දෙක තුනක් ගිය අපි ඒ පෑ දෙක තුනම එකතු වුණා එයාගේ ඒවා කොට මගේ ඇතුලේ හැරියා ඔය විදිහට ඉඩ ලැබෙන හැම වෙලේම එයා එමයි අපි එපේ වුණා සමහර දවසවලට අපි හෝටල් වලටත් ගියා ඊට පස්සේ ටික කාලයක් යනකොට මට දරුවෙක් ලැබෙන්න හම්බුණා මාත්‍යට සතුටි එයා හිතන්නේ එයාගෙන් කියලා දැන් නම් එයා නැහැ මට පාළුවියකට ඒ වගේ කෙනෙක් ඉන්නවා නම් කමෙන්ට් එකක් දාන්න මම රිප්ලයි එකක් දාන්න අඳුරගන්න කැමතියි මම YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා මගේ නම ආයිෂා මම බෙන්දලගේ ඉන්නේ සහන්ව අපි පානදුර පැත්තේ හන්දියේක හાર્ඩ්වෙයාර් එකක් කරනවා මට හරියට තැන නම් කියන්න බෑ බෙන්දලා අවුරුදු කිහිපයක් වෙනවා ඒත් අපිට තාම බබාලා නම් හිටියේ නෑ මගේ ජීවිතේ ගෙවුනේ හાર્ඩ්වෙයාර් එකේ තප මහත්යත් එහෙමයි යා මට වඩා උනන්දුනේ මේ බිස්නස් එකට ඔහොම කාලේ ගෙවිලා ගියා ඒත් අපිට තාම දරුවෝ නම් හිටියේ නෑ අපි හිටියේ අපේනම වෙනම ගෙදරක ඉතින් අපේ හાર્ඩ්වෙයාර් එකට බඩු දාන්න ආ මල්ලි කෙනෙක් ඒ කියන්නේ ආ රෙෆ් කෙනෙක් තින්ත සම්බන්ධව තමයි එයා රෙෆ් කෙනෙක් විදියට හිටියේ කාලයක් යනකොට එයා අපිත් එක්ක ගොඩක් හිතවත් වුණා මහත්යගෙත් යාළුවෙක් වුණා මහත්යට වඩා මගේ කඩේට ආපු වෙලාවට මහත්ය නැති වෙලාවට එයා මාත් එක්ක ගොඩක් කතා කරගෙන ඉඳලා තමයි යන්නේ ඔහොම කාලයක් යනකොට මගේ හිතේ එයා ගැන කැමැත්තක් ඇති වුණා කැමැත්තකට වඩා මට ඕනි වුණේ එයා ලස්සන හොඳ තරුණෙක් නිසා එයාට කියලාවත් දරුවෙක් හදාගන්න මොකද මගේ මහත්යට පින නැහැනේ දරුවෙක් හදලා දෙන්න මට ඉතින් ඔහොම කාලේ ගෙවිලා යනකොට එක දවසක් එයා ආවා අපි ගොඩක් කතා කර කර හිටියේ එදා වැස්ස දවසක් ඉතින් මම මගේ ජීවිතය ගැන දුක ගැන හැමදේම එයාට කිව්වා එයා කල්පනා කර කර ඉඳලා කිව්වා මන් දන්න තැනක් තියෙනවා එතනට ගියොත් පූජාවක් තියලා අපි බලමු ගියේ ගොඩක් අයට දරුවෝ හම්බෙලා තිනවා කියලා මං කිව්වා එහෙම වැඩක් නැහැ මට පුළුවන් නම් ඔයාගෙන් දරුවෙක් දෙන්න පුළුවන් ද කියලා ඇහුවා එයා පුදුම වුණා නෑ ඔයා අකමැති නම් කමක් නැහැ කිව්වා මගේ අකමැත්තක් නැහැ මාත් ඔයාට ගොඩක් කැමැත්තෙන් හිටියේ ඒ තේ දෙක කියා ගන්න බැරුව තමයි හිටියේ කියලා මං කිව්වා එහෙනම් ඔහොම ඉන්න කියලා මං හાર્ඩ්වෙයාර් එකේ ඉස්සරහතොර වැහුවා හાર્ඩ්වෙයාර් එකෙම අපිට මහන්සි අරන් එහෙම කාමරයක් හදලා තිබුණේ මං එයවත් එක් කරගෙන ඒ කාමරයට ගියා එදා අපේ දවසක් වුණා වැස්ස පා යන්න පෑ දෙක තුනක් ගිය අපි ඒ පෑ දෙක තුනම එකතු වුණා එයාගේ ඒවා කොට මගේ ඇතුලේ හැරියා ඔය විදිහට ඉඩ ලැබෙන හැම වෙලේම එයා එමයි අපි එපේ වුණා සමහර දවසවලට අපි හෝටල් වලටත් ගියා ඊට පස්සේ ටික කාලයක් යනකොට මට දරුවෙක් ලැබෙන්න හම්බුණා මාත්‍යට සතුටි එයා හිතන්නේ එයාගෙන් කියලා දැන් නම් එයා නැහැ මට පාළුවියකට ඒ වගේ කෙනෙක් ඉන්නවා නම් කමෙන්ට් එකක් දාන්න මම රිප්ලයි එකක් දාන්න අඳුරගන්න කැමතියි මම YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා මගේ නම ආයිෂා මම බෙන්දලගේ ඉන්නේ සහන්ව අපි පානදුර පැත්තේ හන්දියේක හાર્ඩ්වෙයාර් එකක් කරනවා මට හරියට තැන නම් කියන්න බෑ බෙන්දලා අවුරුදු කිහිපයක් වෙනවා ඒත් අපිට තාම බබාලා නම් හිටියේ නෑ මගේ ජීවිතේ ගෙවුනේ හાર્ඩ්වෙයාර් එකේ තප මහත්යත් එහෙමයි යා මට වඩා උනන්දුනේ මේ බිස්නස් එකට ඔහොම කාලේ ගෙවිලා ගියා ඒත් අපිට තාම දරුවෝ නම් හිටියේ නෑ අපි හිටියේ අපේනම වෙනම ගෙදරක ඉතින් අපේ හાર્ඩ්වෙයාර් එකට බඩු දාන්න ආ මල්ලි කෙනෙක් ඒ කියන්නේ ආ රෙෆ් කෙනෙක් තින්ත සම්බන්ධව තමයි එයා රෙෆ් කෙනෙක් විදියට හිටියේ කාලයක් යනකොට එයා අපිත් එක්ක ගොඩක් හිතවත් වුණා මහත්යගෙත් යාළුවෙක් වුණා මහත්යට වඩා මගේ කඩේට ආපු වෙලාවට මහත්ය නැති වෙලාවට එයා මාත් එක්ක ගොඩක් කතා කරගෙන ඉඳලා තමයි යන්නේ ඔහොම කාලයක් යනකොට මගේ හිතේ
එයාගෙන කැමැත්තක් ඇති වුණා. කැමැත්තකට වඩා මට ඕනි වුණේ එයා ලස්සන හොඳ තරුණෙක් නිසා එයාට කියලාවත් දරුවෙක් හදාගන්න. මොකද මගේ මහත්තයාට පින නෑනේ දරුවෙක් හදලා දෙන්න මට. ඉතින් ඔහොම කාලේ ගෙවිලා යනකොට එක දවසක් එයා ආවා. අපි ගොඩක් කතා කර කර හිටියේ. එදා වැස්ස දවසක්. ඉතින් මම මගේ ජීවිතය ගැන දුක ගැන හැමදේම එයාට කිව්වා. එයා කල්පනා කර කර ඉඳලා කිව්වා, මන් දන්න තැනක් තියෙනවා, එතනට ගියොත් පූජාවක් තියලා අපි බලමු. ගේ ගොඩක් අයට දරුව හම්බෙලා තියෙනවා කියලා. මං කිව්වා එහෙම වැඩක් නැහැ, මට පුළුවන් නම් ඔයාගෙන් දරුවෙක් දෙන්න පුළුවන්ද කියලා ඇහුවා. එයා පුදුම වුණා. නෑ ඔයා අකමැති නම් කමන්නෑ කිව්වා. මගේ අකමැත්තක් නැහැ, මාත් ඔයාට ගොඩක් කැමැත්තෙන් හිටියේ. ඒත් ඒ දේ කියා ගන්න බැරුව තමයි හිටියේ කියලා. මං කිව්වා එහෙනම් ඔහොම ඉන්න කියලා. මං හාඩ්වෙයාර් එකේ ඉස්සරහ තොර වැහුවා. හාඩ්වෙයාර් එකෙම අපිට මහන්සි අරන් එහෙම කාමරයක් හදලා තිබුණේ. මං එයාවත් එක් කරගෙන ඒ කාමරයට ගියා. එදා අපේ දවසක් වුණා. වැස්ස පායන්න පෑ දෙක තුනක් ගියා. අපි ඒ පෑ දෙක තුනම එකතු වුණා. එයා ගියව කොට මගේ ඇතුලේ හැරියා. ඔය විදිහට ඉඩ ලැබෙන හැම වෙලේම එයා එමයි අපි එපේ වුණා. සමහර දවස්වලට අපි හෝටල් වලටත් ගියා. ඊට පස්සේ ටික කාලයක් යනකොට මට දරුවෙක් ලැබෙන්න හම්බුණා. මහත්තයාට සතුටි. එයා හිතන්නේ එයාගෙන් කියලා. දැන් නම් එයා නැහැ. මට පාළුවියකට ඒ වගේ කෙනෙක් ඉන්නවා නම් කමෙන්ට් එකක් දාන්න, මක් රිප්ලයි එකක් දාන්න අඳුරගන්න කැමතියිම. YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. මගේ නම ආයිෂා. මම බැඳලාගේ ඉන්නේ සහන්ව. අපි පානතුර පැත්තේ හන්දියේක හાર્ඩ්වෙයාර් එකක් කරනවා. මට හරියට තැන නම් කියන්න බෑ. බැඳලා අවුරුදු කිහිපයක් වෙනවා. ඒත් අපිට තාම බබාලා නම් හිටියේ නෑ. මගේ ජීවිතේ ගෙවුනේ හાર્ඩ්වෙයාර් එකේ තමයි. මහත්තයත් එහෙමයි. යා මට වඩා උනන්දුනේ මේ බිස්නස් එකට. ඔහොම කාලේ ගෙවිලා ගියා. ඒත් අපිට තාම දරුවෝ නම් හිටියේ නෑ. අපි හිටියේ වෙනම ගෙදරක. ඉතින් අපේ හાર્ඩ්වෙයාර් එකට බඩු දාන්න ආ මල්ලි කෙනෙක්. ඒ කියන්නේ ආ රෙෆ් කෙනෙක්. තින්ත සම්බන්ධව තමයි එයා රෙෆ් කෙනෙක් විදියට හිටියේ. කාලයක් යනකොට එයා අපිත් එක්ක ගොඩක් හිතවත් වුණා. මහත්තයාගෙත් යාළුවෙක් වුණා. මහත්තයට වඩා මගේ කඩේට ආපු වෙලාවට, මහත්තයා නැති වෙලාවට එයා මාත් එක්ක ගොඩක් කතා කර කර ඉඳලා තමයි යන්නේ. ඔහොම කාලයක් යනකොට මගේ හිතේ එයා ගැන කැමැත්තක් ඇති වුණා. කැමැත්තකට වඩා මට ඕනි වුණේ එයා ලස්සන හොඳ තරුණෙක් නිසා එයාට කියලාවත් දරුවෙක් හදාගන්න. මොකද මගේ මහත්තයාට පින නෑනේ දරුවෙක් හදලා දෙන්න මට. ඉතින් ඔහොම කාලේ ගෙවිලා යනකොට එක දවසක් එයා ආවා. අපි ගොඩක් කතා කර කර හිටියේ. එදා වැස්ස දවසක්. ඉතින් මම මගේ ජීවිතය ගැන දුක ගැන හැමදේම එයාට කිව්වා. එයා කල්පනා කර කර ඉඳලා කිව්වා, මන් දන්න තැනක් තියෙනවා, එතනට ගියොත් පූජාවක් තියලා අපි බලමු. ගියේ ගොඩක් අයට දරුව හම්බෙලා තියෙනවා කියලා. මං කිව්වා එහෙම වැඩක් නැහැ, මට පුළුවන් නම් ඔයාගෙන් දරුවෙක් දෙන්න පුළුවන්ද කියලා ඇහුවා. එයා පුදුම වුණා. නෑ ඔයා අකමැති නම් කමන්නෑ කිව්වා. මගේ අකමැත්තක් නැහැ, මාත් ඔයාට ගොඩක් කැමැත්තෙන් හිටියේ. ඒත් ඒ දේ කියා ගන්න බැරුව තමයි හිටියේ කියලා. මං කිව්වා එහෙනම් ඔහොම ඉන්න කියලා. මං හાર્ඩ්වෙයාර් එකේ ඉස්සරහ